හෙලෝ ගයිස්, මොකද වෙන්නේ? ඔන්න ඉතින් අද ගෙනල්ලා තියෙන සුපිරි වීඩියෝ එකක්. මේක අපේ ගේම් එකේ අලුත් අප්ඩේට් එක හින්දා ගේන්නේ. මේකේ අපිට අලුතෙන් ලොබියක් හම්බ වෙලා තියෙනවා. ඒ කියන්නේ මේක නිකන් අර 3D scene එකක් තියෙන්නේ. පාටි ලොබි කියලා තමයි කියන්නම්. හැබැයි ඒකේ සුපිරි බන්ඩල් එකක් තියෙනවා සෙලිබ්‍රේට් කරලා ගන්න තියෙන ටාස්ක්ස් එහෙම කම්ප්ලීට් කරලා බන්ඩල් එක බලමු බන්ඩල් එක මොන වගේද කියලා. අප්පෝ සුපිරි බන්ඩල් එකක් ඒක නම් ෆ්‍රී දෙන එක නම් ගොඩක් වාසි එක. ෆ්‍රී කියන්නේ ක්ලේම් කරලා ගන්න තියෙන එක එක දේවල්. හරි. එතකොට අපිට තව දේවල් ටිකක් බලන්න තියෙනවා. මෙතන ක්ලේම් කරලා අපි යන් අර හෙට BR rank පැත්තට තියන්න ඕන. මොකද ඒකෙත් ලොකු වෙනසක් වෙලා තියෙනවා. ස්කිල් එහෙම හොඳටම හාරලා තියෙනවා කරීනා. මේ කිට් එක නම් වාසියක්. මොනවද දන්නේ මේ යටින් යටින් හම්බෙන්නේ. විදියට ලොබියේ ඔයාලට අලුතෙන් එවෝ ගන් එකක් ඇවිල්ලා තියෙනවා. අලුත් බන්ඩල් එකක් එක්ක මෙන්න මේ වගේ සුපිරිම සුපිරි බන්ඩල් එකක්. මං හිතන්නේ මේකත් අර මේකත් ගන්න දෙන 2000ක් 4000ක් වගේ යයි කියලා කියනවා කට්ටිය. මං නම් හරියටම තාම ගත්තේ නෑ මේක. ගන්නත් ඕන. හොඳ ලස්සන බන්ඩල් එකක්. අර ඊගල් සීන් එකේ තියෙන එකත් එක්ස්චේන්ජ් කරලා ගන්න පුළුවන් ලස්සන බැක්පැක් එකක් තියෙනවා. බැක්පැක් එකත් මරු හැබැයි. සිග්නල් රිද්දා ආච්චිට හාගන අනාගතය අදයි මවුල. අනාගතය ඇදයි. ඇදයි යකෝ ඇදයි ඕක පේන්නේ නැතුව. අම්මට සුපිරි බන්ඩල් එක පේනවනේ. ඉතින් ගෑම්මක් තමයි බන්ඩල් එක නම්. ලොබිට ආවහමත් ඒ හිටගෙන ඉන්නේ අර මේ වගේ විදිහට තමයි. බැක්පැක් එක නම් සුපිරියක් වගේ පේයි. අර පරණ ෆාමසි එක නේ. ඔව් ඔව් පරණ ෆාමසි එක තමයි. මේ බැක්පැක් එක අපි දාගත්තාම ඔහොම ඔහොම තමයි පෙන්නන්නේ. අවුලක් නෑ ඒකත් සුපිරි ලයිව් බැක්පැක් එක වගේ. හරි. දැන් ඔයාලට අලුතෙන් එවෝ ගන් එකක් ඇවිල්ලා තියෙනවා මෙන්න මේ විදිහට AUG එකක්. ඒකේ ටයිටල් එකක් තියෙනවා අල්ටිමේට් AUG කියලා. ස්නයිපර් කියන්නේ ගන් ස්විච් ඇනිමේෂන් එකක් තියෙනවා, ස්කෝප් ස්ක්‍රීන් එකක් තියෙනවා. ස්කෝප් කරාම ෆෝ ස්කෝප් එකයි තර්මල් ස්ක්‍රීන් එක, ඉමෝට් එකක් තියෙනවා, ස්පෙෂල් සවුන්ඩ් එකක් තියෙනවා, අප්ඩේට් වෙලා තියෙන ඇබිලිටිස් හොඳයි, හොඳට වදිනවා කියලා මට හිතෙනවා. ලස්සන ඉමෝට් එකක්. අපි try කරලා බලමු. ඉතින් ඔයාලට අප්ඩේට් එක ගැන මොනවද හිතෙන්නේ? කැමති දෙයක් පල්ලෙහාන් කමෙන්ට් කරන්න. අඩේ මේ ස්නැප් එකක් නේ. ස්නැප් එකෙන් තමයි ගන් එක අතට එන්නේ. හරි හරි. ස්නැප් එකෙන් ගන් එක අතට එන්නේ. ස්නැප් කරන්න ඕන ගන් එක අතට එන්නේ. හරි හරි ඒක හරි. එතකොට ලස්සනයි මරු. බලන්න ඒකට අර ලස්සන ස්කෝප් එක පේනවා ඒකේ. ස්කෝප් එක ලස්සනට පේන සුපිරියටම. හොඳයි හොඳයි ඒකත් මරු ඈ. ආයෙ පාරක් try කරලා බලමු. 198ක් වැඩිම හෙඩ් එක කියන්නේ. 198ක් කියන්නේ ඉතින් ආයෙ වන් බුලට් නේ. ලස්සනයි. හරි ඒකත් ඉවරයි එහෙනම්. ඔය ඒජ් එක ගන්න නම් මේක ඔයාලට එනවා 27 වෙනිදා ඒවෝ වොලට් එකට. අද එතකොට ඔයාලට තව ෆ්‍රී ගන්න තියෙන තව බන්ඩල් එකක් මැජික් කියුබ් ස්ටෝර් එක අප්ඩේට් වෙලා තියෙනවා. මෙන්න මෙතනින් තියෙන ඔයාලට ෆ්‍රී ගන්න බන්ඩල් එක මේ ඔය නිල් පාට අර ගෝල්ඩ් කාඩ් මේ වෙපන් රොයල් එකේ කාඩ් තියෙනවා නම් ඔයාලට ඔතනින් එක්ස්චේන්ජ් කරලා ගන්න පුළුවන්. මෙන්න මේ මොනවද මං මේවට කියන්නේ? ඒවා නම් මං දන්නෙත් නෑ. ඒ බඩි කෑල්ල එකතු කරලා මේ වගේ ලස්සන බන්ඩල් එකක් තියෙන එක පොඩි SVD නම් මරු සිංගල් ඩැමේජ් ඩබල් මැගසින් වැඩි වෙලා තියෙනවා. ඒකත් අවුලක් නෑ. මේ වගේ ඒවා එකතු කරලා ගන්න පුළුවන් ඒවා ක්ලේම් කරලා. මේ කෑලි එකතු කරගන්න ඕන. මේ කෑලි වලට ඕන එනවා වගේදී. මේ මොකද්ද? මේ පැරෆල් එක නම් දෙනවා කියලා තියෙන හැබැයි තාම ආවේ නෑ. අර පෑන් ස්ක්‍රීන් එකක් දෙනවා ඔයාලට මෙන්න මේ වගේ. පෑන් එක පරණ විදියට තමයි කිසි වෙනසක් නෑ. හරි. ඔයාලට තව වෙහිකල් ස්කින් එකක් හම්බෙන්න තියෙනවා. අපෝ තව ඔයාලට ගොඩක් දේවල් හම්බෙනවා ෆ්‍රී. මේ වගේ සුපිරි AC 80ක් හම්බෙනවා ඈ.. මේක ඉස්සර වඩා ඒක ඉස්සර ඩබල් තිබ්බනේ ඩැමේජ්. ඔව් ඩබල් ඩැමේජ් තිබ්බ ඉස්සර උන්ට දැන් ඩබල් රේන්ජ් වැටලා තියෙන්නේ. රීලෝඩ් ස්පීඩ් එන එකක් අඩු වෙලා අවුලක් නෑ. ACS වලට ගොඩක් අය ACS ඒ වන් ටැප් තමයි BR වල ගන්නේ. ඔව් වන් ටැප් ගහන කට්ටිය. හරි ඒ ටික තමයි ඔයාලට ෆ්‍රී ගන්න ඒවා ගැන කියන්න තියෙන්නේ. දැන් යම් මැජික් කියුබ් ස්ටෝර් එක පැත්තට. මේ බන්ඩල් එක පෙන්නන්න එපේ. හරි ඔය බන්ඩල් එක එහෙම තමයි. දැන් මැජික් කියුබ් ස්ටෝර් එක පැත්තට යන්න ඕන. ඔයාලට මැජික් කියුබ් ස්ටෝර් එක අලුතෙන් අපිට ඇවිල්ලා තියෙනවා. මේ විදිහට මොකෝ ඒක ඉතින් හරි ඔය තියෙන ඇනිමේෂන් එකක් ඇවිල්ලා තියෙනවා මැජික් කියුබ් ස්ටෝර් එකට ඉමෝට් එකක් එක්ක. මං නම් හිතුවේ ලොල් එක ඒවයි කියලා. කරෙන මට කෝල් එකක් දීලා කිව්වා ලොල් එක එවනවා කියලා. ඒ මට ඌ එවලා තිබ්බේ නෑ බලු වැඩේ නේද. කැතයි ඒ වැඩේ කැතයි වැඩේ කැතයි. හරි අවුලක් නෑ. අර ඇනිමේෂන් එක දීපන් ලොකු දෙයක්. ඒක මොනවාද? මැජික් කියුබ් දෙකක් ඕන මචං ඒක ගන්න. ලස්සන අවුලක් නෑ. පොඩි පහරකුත් තියෙනවා. හරි එහෙනම් ඔච්චර තමයි. දැන් බැටල් රොයල් කියන්නේ රෑන්ක් වල මොනවද වෙලා තියෙන්නේ කියලා අපි බලමු. හරිද? මෙන්න බැටල් රොයල් BR වල මෙන්න මේකේ අර කොයින් වල අර මොකද්ද අත්තරු දෙකක්ද මන් දැන් ඇවිල්ලා තියෙනවා. අත්තරු දෙකක් ඔව් ඉගිලෙයි දන්නේ නෑ ළඟට යද්දි. මේ හරි කමක් නෑ. හරිද මචං මේ විදිහට මේ එනිමි දෙතුන් දෙනෙක්ට ගැහුවම ඔය ස්කිල් එක අප්ඩේට් කරන්න නම්. ඕකේ ඔය මූවි ස්පීඩ් කියන එක දැම්මහම ඔයාලට ඉක්මනට දුවන්න පුළුවන් ඇලොක් ස්කිල් එක දාගෙන. මං නම් දාගන්න ඔය රෙකවර් කියන එක මොකද රෂ් එක ආවොත් එහෙම හදිසියේ ඕක දාගන්න පුළුවන්..